ඇන්ටිබයොටික් බොහෝ වෙලාවට ඔබ ලබා ගන්න දෙයක් හැබැයි වෛද්‍ය නිර්දේශකින් තොරව ඔබ ලබා ගන්නවා නම් ඒ වගේම මේකේ තියෙන අතුරු ආබාධ කොයි වගේද බැක්ටීරියාවක් නිසා අපිට සෑදෙන ඉන්ෆෙක්ෂන් එකක් නැත්නම් ආසාදනයක් තත්වයකට තමයි ඇන්ටිබයොටික් එකක් අපි භාවිතා කරන්නේ දැන් වැරදි ආකාරයට භාවිතා කිරීම නිසා මේ ඇන්ටිබයොටික් වලට ප්‍රතිරෝධීතාවයක් නිර්මාණය වෙමින් පවතින වසා නිර්මාණය වෙලා තියෙනවා. තව අවුරුදු 20කින් 30කින් මේ ඇන්ටිබයොටික් රෙසිස්ටන්ස් නැත්තම් ප්‍රතිජීවක ප්‍රතිරෝධීතාවය කියන එක වෙන්න පුළුවන් අපේ ගෝලීය වසංගත තත්ත්වෙ. හිත ළඟ ඩොක් 990 බ්‍රහස්පතින්දා උදැසන 8ට සහ සවස 4:30ට නැවත විකාශය ඉරිදා උදැසන 8:30ට